පින්වතුනි, බුදු දහම කියන්නේ මේ මහ පොළොවේ තියෙන ලොකුම විශ්වවිද්‍යාලය. බුදු දහම උගන්වන කරුණු කාරණා මේ මහ පොළොවේ කොහේවත් විශ්වවිද්‍යාලවල උගන්වන්නේ නැත. දන්නේ නැති වුණාට ඒක කරන්න දෙයක් නෑ. ත්‍රිපිටක අටුවා ටීකා කබඩ් එක ඇතුලේ දාලා වහලා තියලා දන්නේ නැතුව සමහර මිනිස්සු විවේචනය කරනවා. ඒකට ඉතින් අපිට කරන්න දෙයක් නෑ. නමුත් මේ පොතපත පෙරලපු කෙනෙක්ට නම් කියන්න පුළුවන් මේ මහ පොළොවේ බුදු දහම තුල තියෙන කරුණු කාරණා මේ මහ පොළොවේ කිසිම විශ්වවිද්‍යාලයක ගියාට ඉගෙන ගන්න පුළුවන් කමක් නෑ. මනස ගැන හරි විග්‍රහයක් කොහේද තියෙන්නේ? ලෝකෙ කොහේද තියෙන්නේ බුදු දහමේ තරම්? සිත සිත් 89කට බෙදපු තැනක් තියෙද ඔය මොන මනෝවිද්‍යාඥයෝ හිටියත්? නෑ. බුදු දහම ඇතුලේ පමණයි තියෙන්නේ. චෛතසික 52 මේවා මේවා කියලා බෙදලා විග්‍රහ කරපු එක මනෝවිද්‍යාඥයෙක්වත් ඉන්නවද මහ පොළවේ? බුදුරජාන් වහන්සේ විතරයි. අපේ ශාස්තෘන් වහන්සේ කියන්නේ මේ විශ්වය තුල තියෙන ප්‍රඥාවෙන් අග්‍රම උත්තමයන් වහන්සේ. ඒ තරම් ප්‍රඥාවක් මේ අද ඉන්න සාමාන්‍ය මිනිස්සුන්ට ගෑවිලාවත් නෑ. ඒ නිසා පින්වතුනි, බුදු දහම හරියට අධ්‍යයනය කරොත් මනස වෙනස් කරගන්න ලොකු උපකාරයක් ලැබෙනවා. එක මනසක් වෙනස් කරගත්තොත් ඒක භව ගානක ජීවිතේ වෙනස් කරගන්න පුළුවන්. දේවදත්ත හාමුදුරුවෝ සේරිවාණිජ ජාතකේ මොකද වුනේ? මනස වෙනස් වුණා. ඒ වෛරය සංසිඳුනේ කවද්ද? අදටත් සංසිඳිලා තියෙනවද? භව කීයක්ද? එක මොහොතක් මනස වෙනස් කරගත්තොත් භව ගණන් වෙනස් කරගන්න පුළුවන්. ඒ වැරදි පැත්තට සුමේධ තාපසයන් වහන්සේ හොඳ පැත්තට මනස වෙනස් කරගත්තා. ඒ හොඳ පැත්තට වෙනස් කරගත්ත මනස අද මොකද තත්ත්වය? එක භවයකටද බලපෑවේ ඒක? වෙස්සන්තර ආත්ම භාවයේ මහ පොළව කම්පා කරමින් දන් දෙන සිතුවිලි ඇති වෙනවද සුමේධ තාපසයා හිත වෙනස් කරේ නැත්තම්? නෑ. මහ ඕසද පඬිවරයා වගේ ඥානවන්තයෝ, සේනක පඬිවරයා වගේ ඥානවන්තයෝ ඇති වෙනවද සුමේධ තාපසතුමා සිත වෙනස් කරේ නැත්තම්? ඒ තමයි හොඳ පැත්ත. සත්වයා හොඳ පැත්තට යන්නෙත් මනසෙන්, සත්වයා නරක පැත්තට යන්නෙත් මනසෙන්. චිත්තේන නීයති ලෝකෝ. සත්වයා නිවනට ගෙන යන්නෙත් මනස, සත්වයා සුගතියට ගෙනියන්නෙත් මනස, සත්වයා යටට අවීචියට ගෙනියන්නෙත් මනස. එනිසා මනස තමයි ප්‍රධාන දේ..